එහෙනම් මම හිතනවා මේ වෙද්දි ඔයාලා මුහුදු පහ තුලට යන සබ්මරීනය නිර්මාණය කරලා ඇති කියලා. බලමු මම කරපු නිර්මාණය. මුලින්ම start project button එක click කරන්න. site එක open වෙනකොට how it works කියන button එක click කරන්න. ඔයා ජංගම දුරකථනය භාවිතා කරන කෙනෙක් නම් rotation on කරලා ජංගම දුරකථනය තිරස්ව තියාගන්න. දැන් ඔයා sprite lab එකට ඇතුල් වුණා. දැන් remix කියන button එක click කරන්න. දැන් rename කියන button එක click කරන්න. මෙතනින් ඔයාට ඔයා කරන project එකේ නම වෙනස් කරලා කැමති නමක් ලබා දෙන්න පුළුවන්. මම submarine ලෙස type කරනවා. දැන් මෙතන තියෙන save button එක click කරන්න. දැන් ඔයා project එක පටන් ගන්න ලෑස්ති. අපිට මුලින්ම background එකක් අවශ්‍ය වෙනවා. ඒ සඳහා මම world click කරා. දැන් set background to block එක when run කියන block එක පහළට drag කරනවා. දැන් මේ පුංචි ඉතලේ click කරලා මේ background එක තේරුවා. ඊළඟට මම sprites click කරා. දැන් make new sprite add block එක set background to block එක පහළට drag කරනවා. දැන් මේ පුංචි ඉතලේ click කරලා මේ සබ්මරීනය තෝරනවා. මේ සබ්මරීනයේ ප්‍රමාණය අපි මේ තියෙනවට වඩා ටිකක් විශාල කරගමු. මම sprites click කරා. දැන් මේ set size to block එක make new sprite add block එක පහළට drag කරා. දැන් මේ පුංචි ඉතලේ click කරලා සබ්මරීනය තේරුවා. දැන් මෙතන 130 type කරන්න. දැන් අපි මේ සබ්මරීනය background එකේ ඉහළින් තියමු. මම make new sprite add block එක ඉදිරියේ තියෙන location block එක ඉදිරියේ තියෙන මේ icon එක click කරා. සබ්මරීනය drag කරලා මෙතනින් තිබ්බා. දැන් අපි down arrow key එක press කරාම සබ්මරීනය පහළට යන්න නිර්මාණය කරමු. මම ඒ සඳහා events click කරා. දැන් when up pressed block එක workspace එකට drag කරනවා. දැන් මේ up කියන වචනය ළඟ තියෙන පුංචි ඉතලේ click කරලා down තේරුවා. දැන් ඔයාලා දන්නවා අපි down arrow key එක press කරනකොට සබ්මරීනය පහළට යවන්න. මම sprites click කරා. දැන් move 10 pixels north block එක when down press block එක පහළට drag කරන්න. දැන් මේ පුංචි ඉතලේ click කරලා සබ්මරීනය තෝරන්න. දැන් අපි down arrow key එක press කරනකොට මේ සබ්මරීනය pixels 50ක් දකුණට යන්න වැඩසටහන හදමු. ඒ නිසා මම මේ 10 වෙනුවට 50 type කරනවා. ඊළඟට මේ north කියන වචනය ළඟ තියෙන ඊතලය click කරලා south තේරුවා. ඔයාලා දන්නවා වස්තුවක් ඈතට යනකොට කුඩා වෙනවා කියලා. එහෙනම් අපි arrow key එක press කරන හැම පාදකදීම සබ්මරීනය පහළට යනවා වගේම සබ්මරීනයේ ප්‍රමාණය කුඩා වෙන්න අවශ්‍ය වෙනවා. ස්ප්‍රයිට් එකක ප්‍රමාණය මුලින්ම හදන්න set size block එක ගත්ත වගේ ස්ප්‍රයිට් එකක ප්‍රමාණය වෙනස් කරන්න ගන්නේ change size block එක. මම නැවත sprites click කරා. දැන් change size by 10 block එක මේ විදිහට drag කරා. දැන් මේ පළවෙනි ඉතලේ click කරලා සබ්මරීනය තේරුවා. අපිට අවශ්‍ය පහළට යන විට සබ්මරීනයේ ප්‍රමාණය කුඩා වෙන්න. නැත්නම් අඩු වෙන්න. මේ නිසා අපි අඩු කිරීමේ ලකුණ type කරලා ඊළඟට 15 කියලා මේ විදිහට type කරනවා. අපි මේකට කියන්නේ ඍණ 15 කියලා. දැන් නැවත run button එක click කරන්න. දැන් down arrow key එක press කරන්න. බලන්න මේ සබ්මරීනය පහළට යනවා වගේම කුඩා වෙන හැටි. දැන් ඔයාලා හදපු ක්‍රීඩාව මට බලන්න 0.76යි 812යි 52.47 දුරකථන අංකයට WhatsApp කරන්න. තවත් රසවත් පාඩමකින් DP Coding School සමග හමුවෙමු. සුබ දවසක්.